මෙහෙම ඉඳලා හරි යන්නේ නෑ, අපි දෙයක් කරන්න ඕනේ ගොඩ යන්න. අපි යන් කැලේ පැත්තේ ඇවිදින්න. හරි, යමු යමු. මේ කැලේ ගොඩක් නිදන් තියෙනවලු අපේ සීයා කිව්වා ඉස්සර. ඔව් ඇත්තද? හරි අපි බලමු. මෙන්න ඇත්තටම ලොකු ගල්. ගලක පුම්බපු ඉබ්බෙක්ගේ නිදන් සලකුණක් මතුවෙනවා. මේ සලකුණට ඔබට වස්තුව තියෙන්නේ මෙතන නෙමෙයි. අපි කොහොමද හරියටම තැන සොයාගන්නේ? මෙම ලකුණ මග. හරි, ඒකම දේ තියෙන්නේ අපි මණික් සොයන මැෂින් එකක් ගමු තැන හරියට බලාගන්න. හරි, ඒක හොඳ අදහසක්. හරිම තැන තමා වගකීමක් ගන්න පුළුවන් සයුරියන් ජෙම්ස් ටූල් ආයතනය. මේ ගල් ළඟින් ඇවිත් බලන්න. හරි, මැෂින් ගනිමු. මෙතන මැෂින් එක බීප් කරනවා. ආ මෙන්න මණික් බලන්න. ඔයාලටත් මෙසේ සොයාගෙන ජය ගන්න යන්න. සයුරියන් ජෙම්ස් ටූල් ආයතනයට. ඔබත් එන්න වසර 5ක වගකීමක් සමග අඩි 150 කෙටට හා ඉදිරියට මීටර් 100ක් සියලු දේ බැලිය හැක..